මොකෝ? දත රිදෙනවා? මොන දතද? හක්කේ දත කො බලන්න. මෙහෙට අල්ලමු. දැන් ලයිට් එක මෙහෙට අල්ලන්න එපා ගානට. වයස කීයද? ආ 22යි. ආ ආ කියන්න. ඇයි මූණ දිහා බලන්නේ? ආ ඉෂිත අම්මා කියලාද හිතුවේ? නෑ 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 මං ඉෂිත අම්මා නෙමෙයි. ඒ නාට්‍ය වල පෙන්නන ඒවා මේ ඇත්ත ඩෙන්ටල් ක්ලිනික් වල නෑ. හරිද? ආ හුරතල් කරන්නෙත් නැහැ එහෙම. කෝ ආ ගන්න. කටක්ද මේක හැලියක්ද? බුදු අම්මේ දත් මදින්නේ නැද්ද? එහෙම දත් මදින්නේ නෑ නේ නෑ එහෙම නෑ නේ. ආ එහෙමනම් ඉතින් මෙහෙම තමයි දත්. ඈ තනිකර පිටි පිටි මේ පිටි වලින් හදන්න පුළුවන් රොටි. මේක නම් සුද්ධ කරන්න වෙයි යම් බානට. ඔව් හරියන්නේ. කො බලමු. ආ කෑ බොරුවට කෑ ගහන්න එපා. බලන්නකො මැටි කැඩිලා යනවා වගේ යන්නේ. අප්පේ. ඔය දත විතරක් නරක් වුණාට දත් හතරක් පහක් නරක් වෙලා තියෙන්නේ. දත් නැතුව බත් කන්න තමයි වෙන්නේ ඈ. දැන් දෙන්න යන්නේ මම ඈ. ආ හරි දැන් කෙල ගහන්න. කෙල ගහන්න නැත්නම් කෙල ගහන්න. ඔව් ඔව් ඔය වතුර කෝප්පෙත් එක තමයි වතුරෙන් කට හෝදන. කෙල ගහන්න කෙල ගහන්න. ඔව් ඔව් ඉතින් ලේ යනවා තමයි. ඒක සාමාන්‍ය දෙයක්. ඔය විදුරු මස් වල ජරාව ගැලවිලා යද්දි එහෙම තමයි. ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක්වත් ඉන්නවද කොහොමද? ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක්වත් ඔය කිස් එකක්වත් දෙන්නේ? ලස්සනට මූණ ලස්සනට තිබිලා ඇඳගෙන කරගෙන තැනකට ගියාට වැඩක් නෑ කට ගඳයි නම්. පුළුන් කැල්ල කටේම තියන් ඉන්න ලේ ටික වේලෙනකන්. හරිද? ඊට පස්සේ පුළුන්.